අද මම කෑමක් හදන්න තමයි යන්නේ. ඔයාලා දැක්කනේ මම කලිනුත් ඒ කියන්නේ ලංකාවේ රාමේන් එකක් හදන විදිහ දැම්මා. ඒකට මට පිස්සු හැදුනා. දැන් මම හදන්න හදන්නේ. මම මේක මේ YouTube එකෙන් දැක්ක එකක්. කොරියන් කෑමක් හදන්න හදන්නේ. ඉතින් ඔයාලා බලාගෙන ඉන්න. මම මෙන්න මේ දෙකෙන් තමයි අද හදන්නේ. මොකක්ද හදන්නේ කියලා ඉස්සරහට කියන්නම්. දැන්ම කියන්නේ. ඒත් ඔයාලා ඉතින් thumbnail එකේ දකින්න ඇති. මම මොකක්ද හදන්න යන්නේ කියලාද. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ඉතින් මම අලගෙඩියකුයි බෙත්තර ගෙඩියකුයි තම්බ ගත්තා. මේකට අලගෙඩියක් ඇති. අලගෙඩිය ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩි කරගන්න ඕනේ. පොඩි කරගෙන ඉවර වෙලා අලගෙඩියට සමානව අපි පාන් පිටි ටිකක් ගන්න ඕනේ. ඒ පාන් පිටි ටිකත් අලයකට මිශ්‍ර කරලා අපි හොඳට මේක මික්ස් කරගන්න ඕනේ. අල ටිකත් එක්ක පාන් පිටි ටිකට ලුණු දාන්න ඕනි. මම තම්බ ගද්දි ලුණු දැම්මේ නැහැ අලයකට. ඒ නිසා පාන් පිටියකටයි අලයකටයි දෙකටම මෙව වෙන්න ලුණු දාගන්න ඕනේ. ලුණු ඔයාලා කැමති ප්‍රමාණයකට දාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ හොඳට අනාගෙන මේ වගේ ඩෝ එකක් එනකන් හොඳට අනාගෙන චුට්ටක් ඩෝ එකක් විදිහට චුට්ටක් මෙව වෙන්නේ නැත්නම් පොඩ්ඩක් කරලා පුළුවන් වතුර ටිකක් එකතු කරන්න. ඊට පස්සේ ඩෝ එක මේ වගේ මෙහර කේක් අයිසිං කරන්න ඒවා තියෙන්නේ. අන්න ඒ වගේ පයිපින් බෑග් එකකට දාගන්න ඕනේ මේ ඩෝ එක. ඊට පස්සේ මේ ඩෝ එක අපි පයිපින් බෑග් එක ඇතුලට දාගත්තට පස්සේ කරන්න ඕනි මේක මෙවුවා වෙනමනේ. ඊට පස්සේ අපිට තියෙනවා මේකේ අර අගිස්ස කෑල්ල අපි කපා ගන්න ඕනි. අපි අයිසිං කරන්න ගන්නවා වගේ ඒක කපා ගන්න ඕනි. මෙන්න මේ වගේ අපි මෙන්න මෙතන කපා ගන්න ඕනි. කපාගෙන ඉවර වෙලා අපි වතුර එකක් ලිපේ තියලා ඉවර වෙලා මෙන්න මේ විදිහට දාගන්න. මට ඒකේ වීඩියෝ එකක් අරගන්න බැරි වුණා. මේ වගේ දාගන්න ඕනේ. ඊට පස්සේ දැන් ඔන්න මේ රාමෙන් දෙකෙන් මම හදන්න තමයි යන්නේ. ඒ දෙක තැම්බුණාට පස්සේ අර ටික පාන් පිටි මෙව්වයි දාලා අලයි දාලා හදපු එකට තැම්බුණාට පස්සේ මේ වගේ නූඩ්ලස් දෙක කඩලා දාන්න ඕනේ. එක්කෙනෙකුට හදා ගන්නවා නම් එක නූඩ්ලස් පැකට් එකක් ඇති. ඔන්න ඔහොම ඊට පස්සේ ඒකේ තියෙන රාමේන් එකේ තියෙන කුඩු පැකට් එකයි තෙල් පැකට් එකයි ඒ දෙකත් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඒ දෙකත් එකතු කරලා තම්බ ගන්න පුළුවන්. මේකට ඕන ලීක්ස් කපලා දාන්නත් පුළුවන්. අපේ ගෙදර ලීක්ස් තිබෙන්නේ නැති හින්දා මම ලීක්ස් කපලා දැම්මේ නැහැ. මේ වගේ දාගන්න පුළුවන්. මේ කුඩු පැකට් එකයි තෙල් පැකට් එකයි දැම්මට පස්සේ මේක හොඳට කලවම් කරන්න ඕනේ. කලවම් කරලා මෙන්න මේ වගේ තියාගන්න පුළුවන්. මේ ඒකේ තියෙන තල පැකට් එක තල ලීක්සි තියෙන කුඩු පැකට් එක ඔක උඩින් දාන්න. මම රාමෙන් එක හැදුවා. රාමෙන් කියන්නේ රාමෙන් නෙමෙයි මේක. කාල බලමු. රහයිද කියලා. සුපිරි. රසයි එකා. මිනිමටම පේනවා. අති සාර්ථකයි මගේ වැඩේ. රහයි. සුපිරි. ඔයාලත් හදලා බලලා මට පහලින් කමෙන්ට් එකක් දාන්න මේ හොඳයිද රසයිද කියලා ඉවර වෙලා. රසයි. හරයි.